මං ගොඩාක් වෙලාවට ලංකාවේ පොදු ප්‍රවාහනය භාවිතා කරන කෙනෙක්. හැබැයි මට තැනකට ඉක්මනින් යන්න ඕන නම් එහෙමත් නැත්නම් පුංචි දුරක් වගේ නම් යන්න තියෙන්නේ මං ගොඩාක් වෙලාවට ටැක්සි භාවිතා කරන කෙනෙක්. මේ කතාවේ විශේෂම දේ තමයි මට දැනගන්න ලැබුණ ලංකාවේ අපේ දෙයක් ගැන. හෙළකුරු සුපර් ඇප් එකේම තියෙන හෙළගෝ ඇප් එක ගැන. මේ ඇප් එක හරිම ෆ්ලෙක්සිබල් ඇප් එකක්. මේ විදියට අපි යන ලොකේෂන් එක කොහෙද කියලා අපි ඇප් එකට ඉන්ස්ට්‍රක්ෂන් දුන්නාම ඊළඟ ස්ටෙප් එක විදියට එන්නේ අපිට වෙහිකල් තෝරන්න. ඒ විදියට වෙහිකල් එක චූස් කරාම එයාලා අපිට පෙන්නනවා අපි ළඟ ඉන්න ඩ්‍රයිවර්ස්ලා කවුද කියලා. ඒ වගේම කොච්චර දුරකින්ද එයාලා ඉන්නේ සහ ඒ වාහනේට තියෙන රේට්ස් ගානත් මෙතනින් අපිට ඩිස්ප්ලේ කරනවා. විශේෂම දේ තමයි අපේ බජට් එකට ගැලපෙන ඩ්‍රයිවර්ව මෙතනින් අපිට පික් කරගන්න පුළුවන්. ඒ වගේම එයා ඔයාගෙන් වද කරලා අහන්නේ නැහැ ඔයා කෑෂ්ද කාඩ්ද කියලා. මොකද ඒක ඩ්‍රයිවර්ට පෙන්නනවා. ඔන්න මං නම් මගේ ගමන පටන් ගත්තා. මේක මගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක. ඒ වගේම තමයි මං මේ පික් කරපු ඩ්‍රයිවර්ගේ සෙකන්ඩ් හයර් එක තමයි මේක. මේක අපි හැමෝටම තාම අලුත් එක්ස්පීරියන්ස් එකක්. හැබැයි අපි හැමෝම මේක try කරලා බලන්න ඕන දෙයක්. ඒ වගේම තමයි මේ ඇප් එක පීක් අවර්ස් වලට ලේට් නයිට් වලට ඕවර් ප්‍රයිස්ඩ් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි අපිට මේකේ ඩ්‍රයිවර්ස්ලා ෆේවරිට් විදියට ඇඩ් කරගන්නත් පුළුවන්. එතකොට එයා අපි ළඟ ලොකේෂන් එකක ඉන්නවා නම් අපේ ඊළඟ ගමනටත් එයාව චූස් කරගන්න පුළුවන්. ඉතින් අපේ දේ අගින ඔයත් අදම හෙළගෝ try කරලා බලන්න. බහිනකොටම මෙන්න තව හෙළගෝ එකක්. It's nice. ඉතින් අදට එච්චරයි. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. බයි.